Welcome කියලා පිළිගන්න තිය අදත් අපේ YouTube channel එකට මම Sashiya Tech. ඉතින් ඕන අදත් ගෙනාවා අපි සුපිරි project එක මේක CEX IO කියන project එක. ඉතින් මේක දැම්ම කරගන්න ඔයාලට වැඩි වැඩක් නැහැ. ඉතින් මේක meaning වෙන්න දාලා ඔයාලට වෙනම මොකක් හරි අඩුවක් කරගෙන ඉන්න හැකි. ඉතින් අපි දැම්ම යමු වීඩියෝ එකට. ඉතින් පල්ලා description එකේ වගේම අපේ Telegram channel එකේ තියෙනවා. දැන් ඔයාලා Telegram channel එකට join නැත්නම් දැම්ම join වෙන්න යාළුවෝ ගැන සම්පූර්ණ updates අලුත් යා drop වෙනවා. ඒ සේරම දාන්න Telegram channel එකට. සුපුරුදු පරිදි මම USDT දෙක give එකක් දෙනවා. අර කරන් tie වීඩියෝ එක like එකක් දාලා පළවෙනි comment එකක් දාන්න ඉතින් අනිවාර්යෙන් comment එක දාන්න. හරි. අපි බලමු දැන් මේ කොහොමද කරන්න කියලා. ඉතින් මම මේ ඉඳලා එයාලගේ bot ගාන් ඉන්නේ CXIO කියන කට CXIO project එකේ bot ගාව ඉන්නේ. දැන් මම start කියන එක දුන්නාට පස්සේ මෙන්න මෙයාගේ එකක් එනවා. මෙතනින් play now කියන එක දෙන්න. හරි. දැන් මෙන්න මේ විදිහට project එක අපේ open වෙනවා. ඉතින් ඔයාලා මේක login දෙයක් නැහැ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙයාලගේ announcement එක මෙයා කොහොමද මේක token හම්බ කරන්නේ යාළුවෝ හම්බ ගෙන්නුව කීයක් හම්බෙනවා අන්න ඒ වගේ ටිකක් තමයි මේකේ තියෙන්නේ. අපි next button එක දීලා ඉස්සරහට යමු. හරි. මෙන්න ඔයා next දීලා ඔයාලට මේ ටික කියවන්න පුළුවන්. හරි. දැන් මම මේකේ meaning වෙන්න දීලා තියෙනවා. ඔයාලට පේනවා මෙතන start meaning කියන එක. ඔයාගේ වැටේ දැන් මගේ වැටලා තියෙන මම එක වැටලා තිබිලා start meaning දුන්නා. ඉතින් ඔයාලට පෙන්න පල්ලයට ඔයාද පෙන්නනවා task center කියලා. ඉතින් මේ ඔයාලට invite level 6 එකේ කට්ටියට invite කරාම ඔයාලා මේකේ coin ලක්ෂ 3ක් හම්බෙනවා. ඒ වගේම invite level 3 එකේ කට්ටියට add කරොත් ඔයාලට ලක්ෂයක් ලැබෙනවා. ඒ වගේම invite level 1 අය කරාම ඔයාලට coin 1000ක් හම්බෙනවා. ඒ වගේම Telegram channel එක follow කරනකොට ඔයාලට coin 100ක් හම්බෙනවා. ඒ වගේම daily check-in එකට ඔයාලට ඒකෙන් 100ක් ලැබෙනවා. ඉතින් මෙන්න ඔයාලට පේනද පල්ලා තියෙනවා lucky draw කියලා. ඔයා ඒක මේ කරාම පොඩි මේකක් තියෙන spin එක. ඉතින් ඔයා spin කරාම ඔයාලට දෙයක් එයි. ඔයාලට අනිවාර්යයෙන් එකක් පුළුවන් වෙනවා. ඉතින් මම එක කරා මම ඔයාලට මම සේරම මේව දේවා බොන්දර බලලා තමයි ඔයාලට වීඩියෝ එකක් ගෙනවන්න ගේන එක හොඳද කියලා. ඉතින් ඒ ටික ඔයා කරගන්න. ඊට පස්සේ අපි දැන් මේකෙන් බෑක් කරලා බලමු. මේ කොහොමද අපි deposit එකක් එහෙම කරගන්න කියලා. මේකේ option එක ගියාම වඩ පේනවා අපේ wallet එක. කියන්නේ මේ project එකේ wallet එක. ඒවට පේනවා recharge කියන option එක ගියාම වඩ පුළුවන් මෙතන TR store නැගම් TRS B2P20 වලින් එහෙම වාට මේකට deposit කරන්න. ඊළඟින් BNB වලින් වාට deposit කරන්න පුළුවන්. ඒ වගේම මේ withdraw කියන option එකෙන් වාට පුළුවන් withdraw ගන්න. ඉතින් වාට පේන තව දවස් 4යි තියෙන. ඉතින් වාට USDT extend කරගන්න පුළුවන්. හරි. ඉතින් බලමු මෙතන අපි දැන් මේ CXP coin එක කොහොමද USD වලට කරගන්නේ කියලා. මම පෙන්න CXP and USDT කියලා තියෙනවා. අන්න ඒකෙන් ගියාම ඔයාලට පේනවා. ඔයාලට අර කලින් GCAT ටිකක් GCAT coin කියන project එකේ ඒක දැන් project එක තාම තියෙනවා මං හිතන්නේ. ඒ project එකෙන් අපිට මේ exchange කරගන්න පුළුවන්. ඒ විදිහෙන් තමයි මේකේ තියෙන්නේ මං හිතන්නේ. හරි. අපි දැන් බලමු මේකේ package එක buy කරගන්න කොහොමද කියලා. ඔයාලට පෙන්නද පල්ලෙහාට යන upgrade කියලා. අන්නේ upgrade කියන option එක ගියාම ඔයාලට පේනද main tool ටික. ඔයාලට පේනද මෙතන countdown එකක් යනවා. දවස් 4යි පැය 24ක් යනවා කියලා. ඉතින් මේකේ අරම පැකේජ් එකේ තියෙන $10. ඒ වගේම ඊළඟට තියෙන පැකේජ් එක තමයි $50. $10 පැකේජින් ඔයාලට දවසට හම්බ වෙනවා coin ලක්ෂයක්. කියන්නේ ඩොලර් එකක් වගේ කියලා අපි හිතමු. තාම දීලා නැහැ නේ මෙයාලා. ඊට දෙවෙනි පැකේජින් හම්බෙලා අපිට coin ලක්ෂ 5. අන්න එහෙම පැකේජ් ටික ගන්නවක් තියෙන මේකේ. ඒක තමයි ඉතින් මේක වෙන්නේ. ඉතින් ඔයාලට වැඩ නැහැ නේ. ඉතින් නිකන් මේක meaning වෙන්න දාලා ඔයාලට පුළුවන්. ඕක තමයි මේක වෙන්නේ. ඉතින් ඔයාලට තියෙන මේක meaning එක දාලා වෙන project එකක් මොකක් හරි කරනවා නම් කරන්න ඉතරයි. ඉතින් ඔන්න ආයෙ වීඩියෝ එක මේ අදින් ගෙනාවේ. පළයා like button එක press කරලා ඒ වගේම බලලා තියෙන අත බල subscribe button එක ඔබන්න. ඊට හැබැයි bell එක තෝරලා තියාගන්න press තියාගන්න. මම අර වීඩියෝ එක notification එකක් විදිහට ඔයාලට මේ. ඉතින් එහෙනම් අදිමෝ සම්පූර්ණ ඔයාලට සුබ දවස්.